සුබ දවසක් හැමෝටම. මං ඔයාලට මේ පොඩි අයිඩියා එකක් දෙන්න මේ වීඩියෝ එක කරන්නේ. අර අපිට රිවර්ස් කරනකොට හරියටම ලයින් වල බැලන්ස් කරලා රිවර්ස් කරන්න වෙන්නේ මොන හේතුවටද කියලා පෙන්නන්නම්. මේ රෑම්ප් එකක්. මෙන්න මේ තහඩුව මේ ප්ලේට් එක උස්සලා අපේ ටේල් එකට තියන්නේ. එතකොට බලන්න මේ හරියටම අපේ ටේල් ලයින් එකත් එක්ක බැලන්ස් එක කොහොමද කියලා. ඒ බැලන්ස් එක තමයි ඒගොල්ලෝ මේ ඉල්ලන්නේ. ඔය ලයින් වල හරියටම බැලන්ස් කරලා රිවර්ස් එක ආපුවාම මේ රෑම්ප් එකට හරියටම බැලන්ස් වෙලා වදිනවා ටේල් එක. එතකොට කිසිම කරදරයක් නෑ. ඒකයි අපි හරියට රිවර්ස් එක පුරුදු වෙලා එන්නේ ඕනේ එනකොට. ඒක ඉතින් අපි හැමෝ මේ මෙතන රෑම්ප් එක ලෝඩින් බේ එකේ කට්ටියටත් පහසුවක් අපිටත් පහසුවක් ඇවිල්ලා හරියටම රිවර්ස් එක ගාපුවාම මේ මං එළිය කොහොමද කියලාත් ඔයගොල්ලන්ට පෙන්නන්නම්.